As we walked in, he was inside the bathroom shaving his beard at his 101st birthday. What a wonderful thing to see at 101 years, shaving his own beard at the nursing home. For him to realize that we are inside watching and recording him shaving his beard. He is a little bit of hard of hearing, so he could not hear even we were talking about him. We arranged the flowers and the wonderful cake done by Nandika for his 101st birthday. What a lovely moment. හරි පැත්ත තියන්නේ. කෙටු කරලා තියලා බලන්න. මොකද ඉතින් ඉතින් මාව තමයි අතන බයිට් එක ගන්න. ඔය මම එයාට තෙමෝමීටර් එකක්. Happy birthday! Minutes, here we go. He is walking inside the bedroom. Just realized that we were in. Happy birthday. He is recognizing each and everyone අපි බලන් හිටියේ විනාඩි 5ක්. with a big smile on his face. Happy birthday uncle. ලස්සන බලන්න අද. ආ. ඔත්තම දාලත් නෑ. ආ. හරි හරි දාමු දාමු. Notice that he hasn't done his shirt buttons දාන්න ඔත්තම දාන්න. and he did it by himself. We could have done it, but we let him do it first. And when he is having time, Just nice. ආ අංකල් වාඩි වෙන්න. ආ. Maitri helped him to get his shirt down. On his way to his usual chair, මේ මේ.. පොඩ්ඩක් බලන්න මේ පැත්තේ මේ. Where we having a chat මේ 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 all the time when we visit him. මේ කේක් එක. මේ. He's taking his own time, a little bit longer than a few months back. Look at this. Ah. මේ here here. මේ ඉඳ ගන්න එපා. ඔව්. කමක් නෑ. මේක උඩ තියන්න අර උඩින් එතකොට හරි. මේක තියන්න පේන්න. එතකොට හරි. කොහොමද අංකල්? ඈ? කතා කරන්නේ නෑ තරහා ගිහිල්ලාද කොහෙ? ඒක තමයි කියන්නේ. ඈ? ඈ? මෙන්න. කේක් එක තියමුද බලන්න මෙතනින්. ආ. ඒ පෙට්ටි පිටින් ගිහන් එළියට. කමක් නෑ කමක් නෑ පෙට්ටි පිටින් තියන්න දැනට හොඳ. එහෙට මෙහෙට කරන්න ගියාම ඔක මේවා වෙයි. චප්ප වෙයි. මට නෑ, බයයි. චප්ප වෙන්නේ නෑ. බය වෙන්න එපා. Maitri and Lantika showed him the birthday cake, special one for his 101st Later, later. birthday. Later, later. He was very happy. නන්දිකාගේ වැඩ මේ ඔක්කොම ඈ. Again, now it's morning, Monday morning. Monday morning ඔක්කොම විස්තර අංකල් මේ දැන් මේක දැන් කෑවද heaven කියන්නේ. බ්‍රෙක්ෆාස්ට්? ඉස්සෙල්ලා තියන්න බ්‍රෙක්ෆාස්ට් කෑවද? අවුවනේ. කනට දාලා නෑනේ හියරින්. ආ හියරින් යටින් අල්ලන්න යටින් අල්ලන්න. මං හිතලා තිබ්බේ AC එක වගේ දාලා ඔව් ඔව් නැත්තම් මෙතන අවුවනේ. ඔව් අවුව. කොහොමද අංකල්? ඔව්. මොකෝ කකුල? ආ මේක අල්ලගන්න. කකුල් මොකද? වීඩියෝ ඔන්. හා කකුල ඉදිමිලානේ. ඔව්. කොහොමද? හා? අත් දෙන්න එපා නිසා. හරි. නෑ අංකල්ගේ කෝ හියරින් ඒඩ්ස්? කෝ? ඒක කෝ? ඔව් මට මේ කන ඇහෙන්නේ. බීරි වුණා වයස 13 දී. ගහගෙන නැග්ගා නැගලා වැටුණා. මේ කන ගියා. මේකත් දැන් අඩු වෙගෙන එනවා. මේ දන්නවද මේ පනාගොඩ? ඔව්, මෛත්‍රී පනාගොඩ. එයාගේ ග්‍රෑන්ඩ්ෆාදර් තමයි මේක ඉස්සෙල්ලම බැලුවේ. ආ එතකොට මට 13යි වයස. ෆේමස් වෙද මහත්තයා. කරඳන. ආ? කරඳන. ඔව්. දැන් මේක විතරයි ඇහෙන්නේ. දැන් මේකත් නාකි වෙනකොට අඩු වෙනවා. කෝ ඉතින් අංකල්ට තිබුණානේ හියරින් ඒඩ්ස්. අංකල් අර හියරින් ඒඩ් එක තිබ්බා නා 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 කියනකොට අඩු වෙනවා. දැන් කීයද? ඒකත් දැන් ඉතින් දැන් කීයද 80ද වයස? මේක සම්පූර්ණයෙන් ගිහිල්ලා. 13 දී. අංකල් මිස්ටර් පනාගොඩගේ සීයා තමයි මුලින් බැලුවේ. මේ හියරින් ඒඩ්ස් කෝ? මේක ඇහෙනවා. ඇහෙනවා. ඒකත් දැන් ඒකත් කෝ? නාකි වෙනකොට අඩු වෙනවා. ආ තියෙනවා ඒකක්. ගහගමු ඒක. ඒට ආස නෑ. ආස නෑ ආස නෑ. කරදරයි. ඇහෙන්නේ අපි කියන මොකද? ඔව් අවුල් නෑ. එයා කියනවා අපි අහගෙන ඉමු. එයා කියන අහගෙන ඉන්නවා. එහෙම නෑ. එදා නම් ගහගෙන හිටියා. දැන් පොඩ්ඩක් ඇහෙනවනේ ඉතින්. ඒ ඇති. ඔව්. දැන් අපි කිව්ව එක ඇහුණාද අංකල්? ආ? මෙතන මොකෝ වෙන්නේ අපි. නෑ නෑ නෑ. ඒක පාවිච්චි කරන්නේ. පාවිච්චි කරන්නේ නෑ? ඕනේ නෑ. ඒකත් නෑ මේකත් නෑ. තන්නේ කොහොමද? මේක මේ මේව නැති වුණේ කොහොමද දන්නවද? ටොනික් බෝතල් ඇරලා. ඉස්සර ලංකාවේ තිබුණ ටොනික් බෝතල් අරින්නේ. ඒ කෑම ටික මොකද කරන්නේ? ඔව්. ෆ්‍රිජ් එකේ ඒක ෆ්‍රිජ් එකේ දාන්න. ඉතින් ෆ්‍රිජ් එක කියලා එයාට කියන්න පෙන්නලා. ඒ පොඩි කාලේ ඉඳලා එහෙම වෙලා. නැත්නම් මේක මෙතන තියන්නත් බෑ. තියන්න බෑ. අර මේසෙට ගන්න. එහා මේසෙට ගන්න. අර එම් තියන්න. එහා මේසෙට ගන්න. මේක Apart from the cake, he's getting some more chocolates, අතට දෙන්න. what not. අතන And තියන්න. a chocolate. bottle of honey. පෙන්නන්න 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 මේ අතට දෙන්න. ගාමිණී ගෙනල්ලා මේක අංකල්. ආ right. හොඳයිද ඒක? එතන තියන්න. ඔව් එන්න, එන්න. ඒකත් එතන. අයියෝ වෙන පෙන්නලා ආ. මං අංකල්ට මේ අංකල්ගේ බර්ත්ඩේ එක හින්දා Some කිරිබත් kiribath. ගෙනාවා චුට්ටක් කිරිබත් ටිකක්. නේ? කිරිබත් ටිකක් ගෙනාවා. හයියෙන් කතා කරමු. හයියෙන් කියන්න. රෑට කන්නම්. රෑට කන්න බෑනේ ඕක කිරිබත් එහෙනම් හෙට උදේට කන්න අරෙන් නේ. තියන්න. මේ අංකල්ට මාළු පාන් එකක් ගෙනාවා ෆ්‍රිජ් එකේ තියන් කන්න. ඔව්, තියන්න. මේ සීනි සම්බොල පාන් එකක් ගෙනාවා. හරිද? එතකොට මං අංකල්ට ජාති දෙකක් දාලා බත් දෙකක් අරගෙන ආවා. මේ ඒක දාන්න. ෆ්‍රිජ් එකට මේ අංකල්ට මේ බත් දෙකක් ගෙනාවා. ජාති ඔව්. මේ ටික ඔක්කොම ෆ්‍රිජ් එකට දාන්නද එහෙනම් මං? මේවා රත් කරලා කයිද අංකල් එතකොට? මේකේ කිරිබත්. අද බර්ත්ඩේ එක හින්දා. 2 packs of rice for tonight and tomorrow lunch, කන්න පුළුවන් බ්‍රෙක්ෆාස්ට් වලට උදේට. prepared by Nandika. ඈ? බත් දෙකක් තියෙනවා. රෝල්ස් නෑ ඒක රෝල්ද මොනවද නේ? ඕක ෆ්‍රීසර් එක දාන්න ඉඳ ගැල්ල. මං දානවා එහෙනම් අංකල්. එහෙනම් මං බත් ටිකක් දාන්න මේ කිරිබත් කන්නේ නෑනේ අංකල් දැන්. ඒක දාන්න. කිරිබත්. දාන්න ඕනේ නෑ. කිරිබත් එක එළියෙන් තියන්න. කනවද අංකල්? බත් එක ඒක දාන්න. ආ බත් දෙක දාන්න. බත් දෙක දාන්න. මේකත් දාන්නද? මේ දෙකත් හෙට උදේට කන්න. ඔව්. කිරිබත් එක තියන්නම් එළියෙන්. ඒගොල්ලන්ට ටික පෙන්නලා යන්න ඕනේ. කිරිබත් ටික ඕන නම් හැන්ද ෆෝක් එකක් අරන් දෙන්න. දෙන්න තියෙනවා. මේක ඔව්. ඕක එළියෙන් තියන්න. සීතල වෙනවනේ කොහොමද? මෙතන අර අතෙන් තියන්න රස්නෙට තියන්න පුළුවන්. රස්නේ ගෙනාවේ කොහොමද? එතන අංකල්ට ඒක කන්න පුළුවන්. දැන් කෑම ගේනවා. කවුද? කෑම ගේනවා. ඒව කන්න බෑනේ බත් කන්න බෑනේ. මේක දාන්න. අද නෑ අද අංකල් අද ආ ගේන වැටි අර ගොල්ලෝ කෑම. නෑ නෑ කෑම කියන්නේ මෙහි කෑම ගේනවා කියන්නේ දැන් දොර අංකල් 11 අද දවල්ට කිරිබත් බත් එක කන්න බත් කන්න. අංකල් දවල්ට කිරිබත් එක කන්න. ගේනවා. කියනවා. ඒක ඔය කෑම නෑ. ඔය එන්නයි ඕනේ දැන් මෙතන. ඒකයි ඔය ප්‍රශ්නේ. ඒ නෑ දැන් කියන්නේ ඒ කියන්නේ ගෙන්න ගන්න. කතා කරගෙන. ඔව්. ඉතින් මේක දැන් කන්න පුළුවන් එතකොට යාට. ඔව් දැන් කන්න කියන්නේ. නැතුව ඒ මසුයි මං කවන්නද එහෙනම්? කවන්නද දැන්? හැන්දක් තියෙනවද? හැන්ද ලාච්චුවේ දැන් කීයද ටයිම් එක? තාම ඔය ලාච්චුවේ ඇති උඩ. ඔව් උඩ ලාච්චුවේ ඇති. ආ, තියෙනවා තියෙනවා. ඔව් හැන්දක් දෙන්නකෝ මං කවන්න. නෑ එයා කයි දෙන්න අතට අහන්න. දෙන්න බෑ. ඔක දෙන්නකෝ. ඔව්. ඔන්න මෛත්‍රී දෙන්න. ආ කන්න කියලා. කපු පොඩ්ඩක් කිරිබත් ටිකක්. කිරිබත් කිරිබත්. කිරිබත්. හයියෙන් කියන්න කන ළඟට කරලා. කිරිබත් කිරි. දැන් දන්නවනේ. මෙන්න බඩු කිරිබත්. බර්ත්ඩේ එක හින්දා අංකල් බර්ත්ඩේ බර්ත්ඩේ එක හින්දා කිරිබත් ගෙනාවේ. අද බර්ත්ඩේ එකනේ. අංකල්. මෙන්න. එදි ආ එදි. හරි හරි. හරි මෙන්න මෙන්න. ආ දෙන්න එයා කයි එයා කයි. තියෙන කන්න කන්න. හරි හරි. හරි හරි මෛත්‍රී. හරි මෛත්‍රී ඔතන ඉඳ ගන්නකෝ. එයා කයි. හරි. හරි හරි පුළුවන් ස්පෙක් කරන්න ඕනේ. එයා කයි ඒ රවුලක් කපා ගන්න. අයියෝ ඔව් රවුලක් කපා ගත්තේ. දැක්කේ නැද්ද? ඒ තියෙන වැඩේ. හරි. මික්ස් එකට යන්න ඕනේ. හරි. මේසයක් නෑ. මේසෙ ගේන්නද? මේක තියෙනවා මේක. මේසෙ මේසෙ. ඔව් නෑ. පත්තරෙත් බලලා. එපා. එපා. එතෙන්ට යන්න. නෑ අර ඉඳගත්තම උස. එතන තියන්න එතන තියන්න. ආ එතන තියන්න. තියන්න එහෙම තියන්න. ඒ කියන්නේ මේකෙන් යන්නේ මේක උසයින් ඉඳගත්තම අරක පාතයි. ක්‍රමයක් තියෙනවා. ඔව්. මේක අල්ලගන්න. වැඩි කඩන්න එපා. හොඳ යන්න එයා කඩන්න. නෑ මේක. කලසම් ටිකක් ලොකු වෙන්නේ මගේ කලසමක් ගෙනත් දෙන්න ඕන. දාන්න බෑ සපත්තු කකුලේ දිමිලා. මේක දාන්න තියෙන්නේ. රෑට දාන එක. අර සීතල නේද යන්නේ. මේ ක්ලීන් කරන්න මොකද ඇලෙනවා බිමනේ. ක්ලීන් කරන්න ඕනේ. ආ ඉඳ ගන්න. ඒක ඕනේ. ඉතින් අපි ඉඳ ගන්න. මෙතන තමයි ගේන්නේ. මේ තියෙන්නේ. ඒ තියෙන්නේ. ඒක ගන්න. ඕනේ නෑ ටික. ඉන්න ඉන්න ගෙනත් ගෙනත් දෙන්නම් පුදුම ඉඳ ගන්න ඔතන. හරි. දැන් දැන් අඩිය ලං කරන්න. ඔව් ඔව් එන්න. ආ ඔය තියෙන්නේ. වතුරත් ඕනේ. වැඩි ලස්සන වැඩි. දැක්කා නේද? පත්තරේ බල බල පත්තරේ බල බල ප්ලේන් ටිකක් එහෙම අරගෙන ප්ලේන් ටිකක් බීලා යනවද? ඈ මෙන්න මේ වගේ තියෙන්නේ නේ. එතන තියෙනවා වැදගත් දේවල් බලන්න අංකල්ට මේ කොච්චර දේවල් තියෙනවද මේ ස්පෝර්ට්ස් තියෙනවා. මේ මෙන්න ගන්න. මොකද්ද මේ පේජ් එක මොකද්ද මේ මසාජ් පේජ් එක? මිරිස් ටිකද කොහෙද කැවෙන්නේ? ඒ සන්ඩේ. ඔව්. Easy as Monday morning කියලා. උඹ කයි. මොකද කරන්නේ? අරගන්න බැරිද ඔබ? අංකල් මගේ නම්බරේ මොකද්ද? නම්බරේ? එයාගේ ෆෝන් එකේ මේ මේවා මේ ෆේස් ද දන්නේ නෑ. 5 5 1 2 1. 5121. මොකටද? මේ තියෙන්නේ. කොල්ලෝ චුට්ටක් පිරුණා හරි වෙනවා කියනවා කියනකොට. මෙයා තමයි ඇඳේ මේ I'll ask Hannah what range and model they are, and we'll work it out because that will make it a lot easier. පුදුමයි නේ මේ වැටිලා නැතුව ඉන්නවා. මේ ඇඳේ පොඩි ඇඳේ මේ තියෙනවා මෙතන අර වගේ ඇති. නෑ නෑ මේකේ නෑ. එහෙම තියෙන කරන්න නැත්නම් ඇතම බත් එකක් දෙන්න තියෙන්නේ. එකක් බත් එක හරි සමාන විතර. මං දැන් මේක දුන්නේ දැන් මේක ලස්සනම රස කරලා අරගෙන ආවේ. ඒ ටික කාපු ලොකු දෙයක් නේද? ඔව්. රෑට දෙන්න කියලා කියන්නේ බත් එක ස්මාර්ට් එක. නේ රෑට කනවා දැන් බත් එක. අංකල් YouTube බලනවද? අංකල් දාලා දෙන්න හොඳ ස්පෝර්ට්ස් අංකල් දෙන්න ඕනේ මේ මේවා. එයා ටෙනිස් හොඳ ටෙනිස් එකක් දෙන්න. ටෙනිස් තමයි අංකල් ආස. කියන දේවල් මොකුත් තේරෙන්නේ නෑ. ටෙනිස්. ඔහොම තමයි. එයා කියන එක අපි අහන්න නෑ. අපි කියන්නේ ඔව්. කතා කරන්නේ හිනා වෙවී මූණ දිහා බලන් ඉන්නවා. කියනවා. වරුවක් ඔය නිශාන්ත පනාව අරගෙන කොණ්ඩේ පොඩ්ඩක් පීරන්නකො ලස්සනට. හරහට. අර එයා වෙනදට පීරලා ඉන්නේ ලස්සනට. අත නැති බාත්රූම් එක. සද්ද ලොකුට දාලා තියෙන්නේ නෑ. මං අඩු කරේ නෑ මොකද. ඒත් ඇහෙනවත් දන්නේ නෑ. මේක දැන් මේකට අල්ලන්න බැරි. මේ ඒවා ඉන්ටර්වයුව කරන්න ගියාම එයා දන්නේ නෑ එයා තනියම. කවදද දන්නේ? මෛත්‍රී මේ playing tennis. Tennis tennis. Uncle tennis වලට ආසයි. හ්ම්. අද කවුද දින්නේ සොකර් වලින්? ස්පේන්. ස්පේන්. 1-0 1-0. අර්ජන්ටිනා පරාදයි. හැබැයි අර්ජන්ටිනා දිනයි කියලා හිතුවේ නේද? ඔව් මාත් හිතන්නේ අර්ජන්ටිනා දිනයි කියලා. අපි ඔය දෙකටම යනවනේ. නේද? ස්පේන් අර්ජන්ටිනා ස්පේන් යනවා අර්ජන්ටිනා යනවා මේ අවුරුද්දේ. ස්පේන් යනවා ලබන අවුරුද්දේ. It's good. ඒ මාතර නෙමෙයි. නෑ ඒක නේද? හොඳ ෆෝන් එකක් තියෙනවා. වීදුරුවක් කොහෙද? මෙතන තියෙනවා පොඩි වීදුරුවක් ඒකෙන් මේ ළඟ ඒක මං නම් බලලා දැන් හම්බ වෙනවා සබ්ස්ක්‍රයිබ් කරා. ආ. අනේ ඉතින් මම කරන්නේ. ඒක ගමන් නෑ. බලයි ඔය ඉන්න ගමන්. කම්මැලි කමට. බුස් කාලා ඔක්කොම එයිද දන්නේ නෑ. මෙතන තියෙනවා පොඩි වීදුරුවක් ඒකද දන්නේ නෑ. ඉවතට බැලුවම එයි ඒකම. හොඳට. මේකෙන් පස්සේ කොණ්ඩේ පීරන්න හොඳේ චුට්ටක්. කෑම භාගයක් කෑම. මේකෙන් කොණ්ඩේ පීරන්න. මේක තමයි බ්‍රෂ් එක දන්නේ නෑ බ්‍රෂ් එකක් ගේනවා. කොහෙද යන්නේ ගාමිණී එනවා කිව්වා ගාමිණී දන්නවනේ ඉතින් අප්සරත් එක්ක ලෑස්ති ගාමිණී ඇවිල්ලා තියෙනවද? ඇවිල්ලා තියෙනවද? කොයි? ඔව් ගාමිණී හරියට එනවා. එයා එක්කන් යන්නේ. ආවහම එහෙ එහෙට එහෙ. කොහොමද දැන් පොඩ්ඩක් දුර දැන නේද අපිට? ඈ දුරයි. හොඳයි නේද? අපිටත් බෑ තනියම කන්න. බලා ගන්න නැතුව බෑ එක ඇටයක්වත් හැලුනේ නෑ. එකක් හරි. එකක් හැලුණාද? එච්චරයි. කනට ළඟට කරලා තිබ්බාම හැලෙන්නේ නෑ ඒක. පොඩ්ඩක් ඉදිමෙනවා මේ කකුල් ඉදිමෙනවා. කකුල් ඉදිමෙනවා. හරි ඉදිමෙනවා කකුල. ස්පෙෂලි මේකනේ අර දෙකම ඉදිමෙනවා. දෙකම ඉදිමෙනවා. හොඳ නැද්ද එතකොට? කකුල උඩින් තියාගන්න ඕනේ දැන් ඉතින්. ඇඳ පාත් කරලා බඩගින්න ඉඳලා තියෙන කන ඔක්කොම ටික. ඔය දෙන්න කඩලා දෙන්න. ඈ කිරිබත් කාලා ගොඩාක් කාලෙ ඉඳලා අර වෙනදා ලස්සනට එනවනේ පීරලා කොණ්ඩේ මොනවද ගාලා. පාටිට එන්න ලෑස්ති වෙලා ඉන්නවා. වෙන්නේ නැති. දෙකයි ගානට එනවනේ. අපිටත් එන්නේ කියලා මේ වෙලාවට දුර. එහෙම තියනවා කියලා සර් මේකක් පාටි එකක්. ඒ කේක් එක ගෙනෙන්න දන්නේ නැත්තම් මේක තියන්නත් තිබුණා ඒකට තමයි. ඔක තියන්න. මේක තියන්න නේ මෛත්‍රී කේක් එක අපි කපන්න නැතුව. කෝල් එකක් දීලා අහන්න ගේනවද කියලා එක. නැත්තම් ඔව් මේක තියන්න. ඔව්. එතන තියමු නේ ඒක. කියලා යන්න කොහොමද ඒක කපන්න නේ ඒක කපන්න ඕනේ අපි වැඩ නෑ නේ ලස්සනයි නේ ඒක නේ. ඇතිද? වතුර? වෝටර්? හරි. මේ ගෙනාවේ මේ 100 ගහලා කඩින් ඇතිද? ෆෝන් එක තියෙන වතුරේ. බෝල් කාට බෝල දෙක තුනක් තියෙනවා. කේක් කපලා. ඕක අස්සටම දාන්න. අලු දෙක කන්න නැති වෙයි තාම. කනවනේ. හරි. දැන් මේක විසි කරන්න. බින් එකක් තියනවද? හැන්ද සිංක් එකට දාලා හැන්ද සිංක් එකට දාලා බින් එක වතුර වතුර. අර අතන තියෙන බින් එක එළිය. මේ අර විනා කරයි. අනේ නිසා. ඕක වහලා දාන්න. ආ. හරි අතන්ට යන්න. මේකත් අයින් කරන්න. දාන්නද මේක? මේ බින් එක අර දෙන්න. අර දෙන්න. ආ. ඒක වස් කරලා දාන්න. මේක අස්සෙත් තියෙනවා ලොකු බින් එක. මේක අස්සෙත් තියෙනවා ලොකු එක. අංකල් වාඩි වාඩි. යා අතට යන්න. අපි ඕක එළියට අරගෙන ෆොටෝ එකක් ගමු මටත් ගන්න ඕනේ ෆොටෝ එකක්. මොකද මේ මම ගන්න බැරුණා නේ එක කේක් එක ගහලා. පොඩි නේ? මේ බෙඩ් එක පොඩි වැඩි. ඔව් මම ඒකයි කිව්වේ. මිනිමම් ඩබල් බෙඩ් එකක් තිබ්බා නම් නේ. නැත්නම් එක පැත්තක් වහලා තියෙන්නත් ඕන. ඔව් වහලා තියන්න. මෙහෙමත් ඒක වැටෙන්න පුළුවන් නේ. ඔව්. ඔය වයසේ හැටියට. බෙඩ් ඩිසයින්. හා? හොඳ ඉඩක් තියෙන එකේ. නිශාන්ත අර පනාවේ කොණ්ඩේ පීරන්නකො නිශාන්ත. ඉඩක් තියෙනවනේ. ඔව් ඔතන තියෙන මෙතන බ්‍රෂ් එක. මේ තැන් හොඳයි ඔව්. එන හොඳයි. මේ නෑ උදේ නෑ නෑ වද? ආ. හොඳයි ලස්සන. ඇවිල්ලා නෑ ඌ. ආ. සෑමදාම උදේට ඇවිල්ලා නාවනවා. නාවනවා. ඇවිල්ලා හ්ම්? කන්න කන්න පින්තූරයක් ගන්න. ඉන්නේ නිකන් දැන් කුරුල්ලා වගේ නළුවා වගේ ඉන්නේ. දැන් හරි. Happy 101. 101 ආ? Happy 101. මේ පැත්තට යන්න මම මේ පැත්තට යන්න ෆොටෝ එක. ෆොටෝ එකක් ගමු. හරි. නා වෙන්න ආ. හිනා වෙන්න අංකල් ෆොටෝ එක ගන්න. හරි. Happy birthday. ආ වලින් ගන්න. එහෙම ඉන්න ගමන් මේක ඔබ්බත හැකි. හරි. අරක ඔෆ් කරන්න ඕනේ නෑ මේක ඔබ්බුවම හරි. දැන් මේ රෙකෝඩ් වෙනවනේ. ඔව්. අංකල් ඔළුව උස්සන්න පොඩ්ඩක්. Heads up, heads up, heads up. ආ. Some more. Right. හරි. නිශාන්ත රෙකෝඩ් කරන්නේ? අපි සින්දුවත් කියලාම ගමු. අංකල් ළඟට එන්න. අම්මා. ඒවලු. හොඳද? මං හැදුවේ අංකල්. මං හැදුවේ හොඳද? ඈ? හොඳද? හොඳද මං හැදුවේ මේක? හොඳයි. ඔයගොල්ලෝ ගිහලා පිටිපස්සේ හිට ගන්න අර. හොඳයි. ඒක කපන්නේ නෑ නේද? ඔව්. අංකල් කිට්ටු කරලා එයා ළඟට කිට්ටු කරලා. හෙවණ වැඩි. නෑ, අවුව වැඩිද? නෙවෙයි, අවුව වැඩි හින්දා. මෙතෙන් තියන්නේ නෑ කර්ටන් එක වහත හැකි ඔන්න. නෑ. මෙහෙම තියන්න. ෂැඩෝ එක වැටෙනවා කේක් එකට. මේකත් තියන්න. හරි. මෙන්න මේ. නැත්තම් ෆොටෝ ගත්තට ලස්සන වෙන්නේ. අන්ති අංකල් මෙතෙන්ට ඇවිදලා එක එතන ඉඳන් ගමු එකක්. නැත්තම් ෆොටෝ එක මේවා වෙනවා. ඔයගොල්ලෝ ඔක්කොම ඉන්න අතන එතන හරි. අංකල් හිට හිට ඉඳලා ගන්න එකක්. අතනට යන්නකෝ ඔක්කොම. අතන ඉඳ අර පැත්තට ගන්නකො යන්න. ගිහිල්ලා අතන ඉඳ ගන්නකො ගිහිල්ලා මේක උඩ. අංකල් පුළුවන් නේ ඉඳ ගන්න ඒක උඩ. මේක ඉඳ ගන්න කමක් නෑ පුළුවන්. කම පුළුවන් වාඩි වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දෙන්න ටක් ගාලා ගොඩක් වෙලා මේවා කරන්න බෑනේ ටක් ටක් ගාලා. මෙහෙන් අරගෙන ගෙන්න. වැඩි උරුම කරන්න බෑ. හොඳ අංකල්ට දෙනවා එයා කරන විදියක් තියෙනවා. ඕන් පේස් එකෙන් යන්න හරි. නෑ තව තව අරක අස්සට යන්න ඕනේ අංකල්. අරක ඇතුළට යන්න ඕනේ. අංකල් මෙතන මේ රිවර්ස්. Reverse reverse. ආ that's right. ආ තව යන්න. තව පොඩ්ඩක් රිවර්ස්. තව පොඩ්ඩක් පස්සට යන්න. හරිද? ඇන්ගල් එක මදි නේද? ඔතන පස්සේ හරිද? චුට්ටක් පස්සට යන්නකෝ අංකල්. අන්න අර මුලට යන්න. මෙ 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 ඔමෙන් ඔමෙන් අංකල් ඔමෙන් තව එන්න තව එන්න. ඉන්න ඉන්න ඉන්න. හරි තව එන්න තව එන්න තව එන්න තව එන්න. අර රෝදි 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 අහුවෙලා නෑ කන් තව පොඩ්ඩක් එහාට යන්න. ආ රයිට් දැන් හරි. හරිද? ආ දැන් හොඳයි දැන් මයික් හොඳයි. මේ පැත්තට එන්න. නෑ මයික් තව ඉන්න ගමන් ප්‍රශ්න මේ අයිනට එන්න. නෑ මෙතන. කොහොමද වෙන්නේ මං හිටියා. නෑ. ඔව් කුමාරි ඔයත් යන්න. ඔය දෙන්නත් යන්න එහාට මං මෙතනින් ගන්න. ඔයාගේ හිට ගන්න. මේ බලන්න අංකල්. ආ. Look look here. ආ. Ah here camera. Ah good. Good. කුමාරි දැන්. හ්ම් ඔයත් යන්න ඔයත් යන්න. Happy birthday. එපා. එහෙම කරන්න එපා. ඔව්. හරි. හරි. හරි මං ගන්න. අපි ඔක්කොම සෙල්ෆි එකක් ගමුකෝ. ආ ඔව් සෙල්ෆි එකක්. To you. Happy birthday to you. Happy birthday, dear Tissa uncle. Happy birthday to you. Hip hip. Hooray! Hip hip. Hooray! Hip hip. Hooray! Happy 101. ජාතකයේ සිංහලේ. ඒකත් කෙරුවා. අර මේ අනික ඉස්සර මාවැලි මිලින්දා මහමේ බිරින්දා වරවරලා දුක්ඛ කුමන්දා අර මිලින්දා කොහෙන්ද? ඔයගොල්ලෝ යන්න තියෙනවා. නැත්නම් තව ටික වෙලා ඒක එතකොට යන්න තියෙන ඉන්න වැඩේ තියෙනවා. එතකොට මේ ලෝහි සංග්‍රහය ඉස්සර කවිය සෙත්කී දෙන මහ ගුණ මුකුදානං අත්තට වඩ තිද්දර දුරු දන නිදාන සිත්තර සිත මොනේ නිදාන මතකයි තව. බුදු රැස් වීම. ඈ බුදු රැස් වීම දෙනවා. ඔළුව අද සතුටුයි නේ? සතුටුයිද? සතුටුයිද? දැන් ඔය දන්නවද අංකල්ට? අද 101යි කියලා. සතුටුයිද? හැපිද? හැපි. අද සතුටුයිද? ඔව්. දැන් හුඟක් සතුටුයි. හුඟක් සතුටුයි. ආ ඒක. නිවන ඇවිල්ලා ගියා. අද? නෑ අර චොක්ලට් එහෙම ගෙනාවා ඒගොල්ලෝ. කවුද? දුව දුව. ආ දුව. උදේ දාලා. උදේ නෙමෙයි. අද නෙමෙයි. ඈතනේ ඉන්නේ. හුඟක් ඈත. හුඟක් ඈත. ඇඩිලේඩ් මේ නෑ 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 මේ ස්ප්‍රින්ග්වුඩ් ඉන්න එක්කෙනා. ස්ප්‍රින්ග්වුඩ් ඉන්න එක්කෙනා නේද? ආ? ස්ප්‍රින්ග්වුඩ් ඉන්න දුව දාවේ. Blue Mountain. Blue Mountain. ඊයේත් ආවා. ආ ඊයේත් ආවා. එන්න පුටු අරන්. ඒ සැරේ කිව්වේ නෑ 100 100 බර්ත්ඩේ එකක් තියෙනවා. නෑ ඇඩිලේඩ් එක කවුද නෑ කියලා තියෙනවා මහින්දන් නෑ ඉන්ද්‍ර නෑ. රාවණුත් නෑ. ආ. අපි හතරයි ඉන්නේ අර. ආ හරි ප්‍රශ්න. තියෙන කඩා යනවා නේ සිස්ටම් එක. ඔව්. උවන ආ. සිසිවන උවන ඉඟසුඟ ගත හැකි මිටින ආ. නිසිමුළු රුකුණ රියසකයි තිසරතන ආ. නිසිරලිය රිසිරියොත් දෙපුරගෙන ඇසිපිය හෙන්න පල් නොදි දේවගෙන. හ්ම්. ෂා මාරු මාරු. දන්නවද? ඒ මේකක් අර තියෙන ලෝවැඩ සඟරාව. ලෝවැඩ සඟරාව නෑ සැරළි උණු බරණ සිව්සැට හොටුනුත් පැළඳ උණු බරණ සිව්සැට හොටුනුත් පැළඳ වෙනුවෙන් පසක් උන්නඳ සිය හසුන් මැද නිසිරණලිය රිසිරි විසිරඟන ඇසිපිය හෙළන පමණින් දෙවතන හරි දේවගෙන. ෂා මාරු නේ. අනික උණු නොව බරණ සිව්සැට ඔටුනුත් පැළඳ වෙනුවෙන් පසක් උන්නඳ සිය හසුන් මැද දිසිරණලිය සිතුරඟන ඇසිපිය හෙළන. ඔව්. ඇසිපිය හෙළන පමණින් ඒකේ දෙවගන. ඇසිපිය හෙළන පමණින් දෙවගන. අමතකයි. මේ ඔයාලට මෙහාට කියන්න ඕන. කවුද? අරගේ ටීවී එක ඔෆ් කරන්න හරි. ඕනේ මයි ටීවී නේද ටීවී එක. අර ටීවි එක නැතුව නිකන් සංකව වගේ. පුරුද්දනේ ගෙදරත් ඔහොම. ඔය එක එක ඒවා මතක් වෙනවා උන්න ගම. මොකද්ද? අමතක වුණා නේ සින්දුව. ලෝවැඩ සංග්‍රහය කතා කියන්න මම ලෝවැඩ සංග්‍රහය මේ සැළලීමේ සංදේශ. සැළලීමේ සංදේශ. ඒ නැත්තම් ගුත්තිලේ. හිමි ගමනක් ගෙයින් ගෙතකා කරට සතුටෙන් නොයනවා අදහසෙන් නොමම පය සෝදවන් විනසින්. පයම සෝදවා ඒකනේ පය සෝදලා තමයි ගන්නේ. Very good. ආ බීලා ගෙදර ආපුවම බීලා ගෙදර ආපුවම කොහොමද? මොකද? බීලා ගෙදර ආපුවම ඒත් පය හෝදලාද ගන්නෙ? ඩ්‍රින්ක්ස් අරන්. හිමි ගමනක් ගොසින් ගෙට ආ කරට සතුටින් නොයනවා අදහසින් නුඹම පය සෝදවන් විනසින්. ඔව්. ඒ හොඳට එනකොට බීලා ආවොත් අතරගාති. මේ අපේ ෆාදර් සිංහල නොටාරිස් කෙනෙක් නේ. Sinhalese notary. එක එක්කෙනා ඇවිල්ලා හිටන් ඔයා කියනකොට අහගෙන ඉන්නවා. Notary public. එහෙමයි. මේ අර ෆෝන් එක නැති මේකේ පික්චර්ස් බලන්න. මොන පික්චර්ස්? Sinhala. Movies. ඈ? Movies ද? අපේ ගේ පේනවා. ආ. මුල් ගේ. මූවීස් වල. ගම්පහ. ආ. මොන මූවි එකේ තියෙන්නේ? ඈ? මොන පික්චර් එකේ තියෙන්නේ? නෑ ඒ උන්න ගේ අපි හිටපු ගෙදර. ඔව් මොකේද තියෙන්නේ? මගේ ෆෝන් එකේ. හ්ම්. ගෙදර පින්තූර තියෙනවා කියලා. තියෙනවා තියෙනවා. හ්ම්. දැන් ඕක හොයන්න බෑ. ෆොටෝ ගොඩක්. ඒ ගේ තියෙනවා. මුලින් උන්න ගේ. තව ඇපල් ජූස් ඕනේද? ඇපල් ජූස් ඔය ඕනේද? හරි. මට අර අර කිව්වා නර්ස්ට කියයිද කැමති එයා කිව්වා කියන්නේ කියලා මෙයා කියන්න ඕනේ. නිශාන්ත යනකොට ආයෙ කියලා යනවා. හරි ෆෝන් එක දැක්කා. හොයන්න යන්නේ ෆොටෝ එක ගෙදර ෆොටෝ එක. පින් නම්බර් එකේ මතකයි. ඔව් මතකයි. පින් නම්බර් එක නැතු මොකුත් කරන්න බෑනේ දැන්. එවලාස්ටිං කියලා. එවලාස්ටිං නෙමෙයි. එවලාස්ටිංද? ආ? කපුරු නේ? තව කොච්චර දුර තියෙනවද? නේ? ඇවිල්ලා ඇවිල්ලා. ආ අන්න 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 එන්න. ෆොටෝ ෆොටෝ ගෙදර ෆොටෝ පෙන්නන්න දැන්. ගෙදර ෆොටෝ නෙමෙයි මේ එක එක එක්කෙනාගේ ඒවා. මං කියන්නේ පින්තූර. YouTube එක YouTube එක පෙන්නන්න. මොකද අංකල් හොයන්නේ? මං ඔය ෆෝන් ගැන දන්නේ නෑ. ෆෝන් එක. Remarkable batting. 206 for ආ? Places it with another 100 for India, another 100 for Rohit Sharma. මං දැන් කියවල දාලා අಯ್ಯෝ. Dancing around the crease and gets it through. That's the gap only you're YouTube? looking for. He couldn't Yeah. find it. Rohit can. Exactly so. Flipped. Maitri and me. He didn't drink water. He had something for lunch. He didn't drink water. He mostly use the juice, apple juice. Ah, right, okay. Apple juice in here. Yeah, in here or dining. Dining. In the fridge they had apple juice after had No. lunch. They will bring apple. Ah, right. I can bring him if you want. මෛත්‍රී අහන්නේ අර කවුද Nishantha අංකල්ගෙන් අහන්න Before I started tutoring sessions, math Lisa, do you need apple juice? Huh? Apple juice? What? Apple juice. Apple. Drink, drink, drink. Drink apple juice. Apple juice. Or water. Apple juice. Mm. Do you need it? Yes. Okay, I will bring you. Yeah, please. Huh? Okay. 12යි. නෑ 12ට එකට ගියාම ඒ වෙලාවේ කාලේ කියන්නේ එකට යන ගමන් මං කෝල් එක දෙන්නම් කියලා කිව්වා. යතුරක් තියෙනවා. දැන් ඔයාලට තව ඇපොයින්ට්මන්ට් එකක් තියෙනවද ඊළඟට? දැන් එන්න බෑනේ. එන්න ඕනේ කොහොමද? දෙකෙන් පස්සේ. අර එයාට මම හිතන්නේ හෙමි පටන් ගන්නවා. ඔව් අද පටන් ගන්න. ඔක්කොටම 20. ගොඩක් වෙනස් විදිහට අද පටන් ගන්නවා. හ්ම්? දැන් ලස්සනයි කොණ්ඩේ. මේ ඉඳගෙන. ලංකාවේ මේ මොකද තියෙන්නේ? අංකල් ස්පෝර්ට් චැනල් එක තමයි දැන් බලන්නේ. ඔව්. 5 1 cricket. Uncle බලන්න වොච් කරා ක්‍රිකට් බලන්නේ අංකල්. ක්‍රිකට්. දැන් හරි. අද අංකල්ගේ වීඩියෝ එකක් යනවා YouTube එකේ. අංකල්ගේ YouTube කියන්නේ එපා නේ දාන්න. මම කැමති නෑ එපා. එපා. අංකල්ගේ වීඩියෝ එකක් යනවා YouTube එකේ. එපා කිව්වා. ඔව්. එපා කියන්නේ නේ. දුවලා කියලා තියෙන්න එපා. නෑ නෑ එයා එපා කියලා මං එයාට ඇරියත් එක්ක. දුවට මං වීඩියෝ එකක් කලින් ඇරියත් එක්ක. මොකේද? එයාට ඇරියා මං. මේ බර්ත්ඩේ කියන ඒවා අපිට කිව්වා. ස්පෙෂලි Facebook මොකකවත් දාන්න එපා කියලා. එදා කියලා මෙවලා තිබුණා අපිට. අපි ස්පෙෂලි කිව්වා එයා. එදා කිසි දෙයක් දාන්න එපා කියලා. දුව එපා නිශාන්ත. ඒ දුවලා කිව්වා. අපිට එනකොට එදා 101 ෆොටෝ ගත්තට don't put any ඒගොල්ලෝ ඒක දාන්නකන් දාන්න එපා කියලා. නෑ නෑ ඒගොල්ලන් දාන්න නෑ කිව්වා. ඒගොල්ලන් කැමති නෑ කවුරුත් දැනගන්නවා. ඔව්. ඔව්. ඒකයි. මොනවද මේ විශ්වගේ අහලා තියෙනවා. What's about going in August කියලා නේද? 21.